අයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්නවා සිලුම් දෙනාම. ඔන්නද අතෙන්ද වගේ මා අන්තර්ජාලය හරහා මුදල් රුපියන්න කැමති ඔයාලා වෙනින් ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇඩ් බලලා මුදල් රුපියන්න පුළුවන් හොඳ ප්ලැට්ෆෝම් එකක් ගැන. ඉතින් ටික කාලයකට පස්සේ ඔන්න අදත් ඇඩ් බලලා මුදල් රුපියන්න පුළුවන් තවත් හොඳ වෙබ්සයිට් එකක් ගැන මම අද මේ වීඩියෝ එක හරහා කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙන්න මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතන කෙනෙක් ඉන්නවනම් ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක මුලින්දලා අගටම ස්කිප් නොකර බලන්න. ඒ වගේම ඕගොල්ලෝ අපේ channel එකට අලුත් කෙනා channel එක subscribe කරලා notification bell icon එකත් all කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න මේ වගේම අන්තර්ජාලය හරහා මුදල් රුපියන්න පුළුවන් තවත් ගොඩක් දේවල් ගොඩක් වීඩියෝස් අපේ channel එක හරහා කතා කරනවා. ඒ හරහා ගොනුන පුළුවන් යම් කිසි මුදල් ප්‍රමාණයක් හරි ඔයගොල්ලෝගේ wallet එකට එකතු කරගන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු මොකද්ද මේ website එක කියලා බලන්න. හරි මම අද ඔයගොල්ලන්ට හඳුනා දෙන්න වෙබ්සයිට් එක තමයි මෙන්න මේ livefaucet.com කියන වෙබ්සයිට් එක. වෙනද වගේම ඉතින් අන්තර්ජාලය හරහා මුදල් රුපියල් දී කියන්නේ ඇඩ් ක්ලික් කරලා මුදල් රුපියල් නම් මෙන්න මේ වගේ සයිට් මම ගොඩක් ඔයගොල්ලන්ට හඳුනා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ සයිට් එකත් ඒ කලින් වීඩියෝස් වල බලපු කෙනෙක් නම් ඒ වීඩියෝස් වල තියෙන විදිහට තමයි ඔයගොල්ලන්ට livefaucet හරහා මුදල් earn කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ සයිට් එක ටිකක් පහට ආවම පස්සේ ස්ටෙප් කීපය යටතේ මුදල් earn කරන්න තියෙන ඔයගොල්ලන්ට පුළුවන්. මේ ඉතින් මේකේ මුලින්ම sign up වෙන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මුදල් earn කරන්න. මේක තව ටිකක් පහට ආවම පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මේ සයිට් එකේ වෙනත් සයිට්ස් වල වගේම තමයි පොසට් හරහා පුළුවන්. ඒ වගේම ෂෝට් ලින්ක් හරහා, ඒ වගේම pay to click, ඒ කියන්නේ පුංචි පුංචි ඇඩ් ක්ලික් කරලා PTC ඇඩ් කියන්නේ අන්න ඒ වගේ දේවල් හරහා ඔයගොල්ලන්ට පුළුවන් offer වල හරහා, ඒ වගේම auto faucet හරහා, ඒ වගේම referral ක්‍රමයේ හරහා ඔයගොල්ලන්ට පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ faucet එහෙම වගේ task complete කරද්දී ඔයගොල්ලෝ achievement complete කරන ඒ achievement හරහා ඔයගොල්ලන්ට free bonus ලබා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම daily bonus, ඒ වගේම task complete කරලා මුදල් earn කරන්න හැකියාව තියෙනවා. ඉතින් තව ටිකක් බලා ගන්න පුළුවන් මේ පහලට ආවන් පස්සේ ඕගොල්ලන්ට මේකේ විස්තරාත්මක සඳහන් කරලා තියෙනවා. ටෝටල් යූසර්ස් ලා ඉන්නවා 15278කට වඩා වැඩි ප්‍රමාණයක්. ඒ වගේම ටෝටල් විත්ඩ්‍රෝ කරලා තියෙනවා 3284කට වඩා වැඩි ප්‍රමාණයක්. ඒ වගේම ටෝටල් ඈර්නින් එක, ඒ කියන්නේ ඕගොල්ලෝ බලන්න පුළුවන් ඩොලර්ස් 468කට වඩා වැඩි මුදල් ප්‍රමාණයක් මේ සයිට් එක හරහා එන යන පුද්ගලයෝ, ඒ කියන්නේ යූසර්ස් ලා මුදල් earn කරලා තියෙනවා ඕගොල්ලන්ට බලන්න හැකියාව තියෙනවා මෙන්න මේ withdrawal proof එක. ඉතින් මේ සයිට් එකේ කියලා දෙන විදිහට ලයිට් කොයින්, බිට් කොයින් ඕනම කොයින් එකක් හරහා මෙන්න මේ සයිට් එක හරහා මුදල් earn කරගන්න හැකියාව තියෙනවා මෙන්න මේ පහලින් දාලා තියෙන withdrawal proof එකම. ඉතින් වැඩි කතා නැතුව අපි මෙන්න මේක account එකක් create කරගමු. මේ දකුණු පැත්තේ ඉහළින් payment proof කියන තැනත් ඕගොල්ලන්ට register කියලා option එකක් තියෙනවා. ඒ වගේම මෙතන screen එකේ මැද්දේ බලා ගන්න පුළුවන් මේ part option එකක් තියෙනවා register කියලා option එක. මෙන්න මේ register කියන button එක click කරන්න ඕනේ. හරි register button එක click කරාට පස්සේ මෙන්න මේ වගේ application form එකක් ලබා ගන්න හැකියාව තියෙනවා. මේකෙදි ඕගොල්ලන්ට මුලින්ම වැඩ කරන email address එකක් add කරන්න වගේ බලා ගන්න. මොකද බැරි වෙලාවත් මෙන්න මේකෙදි ඕගොල්ලෝගේ email verification එකක් බලාපොරොත්තු වුණොත් අපි අනිවාර්යෙන් email verification එකක් දෙන්න ඕනේ. ඒ වගේම හොඳ user name එකක් දෙන්න ඕනේ. ඒ වගේම strong password එකක් දීලා, ඒ වගේම ඒ password එකට නැවතත් මේකෙදි add කරලා මෙතන තියෙනවා human verification එක, මෙතන tick mark එක දීලා මෙතන submit කියන option එක click කරන්න තියෙන්නේ. හරි account එක create කරගත්තට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ dashboard එකේ තියෙනවා ඕගොල්ලෝ හරියටම account එක create කරලා තියෙන්නේ. ඉතින් මේකදී ඕගොල්ලෝ token විදිහට තමයි මුදල් earn කරන්න තියෙන්නේ. token ප්‍රමාණය withdraw කරද්දී ඔයාලගේ අදාළ coin එකේ හැටියට මුදල් withdraw කරගන්න හැකියාව තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි මෙන්න මේ site එකේදී මුදල් earn කරන්නේ කොහොමද කියලා බලමු. හරි මේකදී මම පැත්තේ බලා ගන්න පුළුවන් මෙතන earning කියලා option එකක් බලා ගන්න හැකියාව තියෙනවා. මේ earning කියන option එක යටතේ අපිට තියෙනවා මුදල් earn කරන්න පුළුවන් option කීපයක්ම. ඉතින් අපි මේකදී පහලින් දලම මුදල් earn කරන හැටි බලමු කොහොමද කියලා. මේක offers කියලා option එකක් තියෙනවා. ඉතින් මම මේකදී monolix කියලා මේ දෙවෙනි option එකේ click කරලා බලනවා. ඉතින් මේ monolix offers යටතේ අපිට offer හරහා, ඒ වගේම servers complete කරලා, ඒ වගේම ඇඩ් බලලත් මුදල් earn කරන්න හැකියාව තියෙනවා මෙන්න මේ site එක හරහා. ඉතින් ඔයගොල්ලෝ මීට කලින් වීඩියෝ බලලා තිනවනම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට හොඳ අවබෝධයක් එයි මේකදී කොහොමද ඇඩ් බලලා සහ සර්විස් කම්ප්ලීට් කරලා offers හරහා මුදල් earn කරන්නේ කියලා. මේ offer walls හරහා ලබා දෙන ඇඩ් වලින් අපිට විශාල coin ප්‍රමාණයක්, විශාල token ප්‍රමාණයක් ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ පළවෙනි ඇඩ් එකට 144කට වඩා වැඩි ප්‍රමාණයක් token ගිවනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි බලමු මේකද watch ad කියන option එක click කරන්න ඕනේ. ඒක ඊට පස්සේ අලුතෙන් tab එකක් open වෙනවා. මේ ඉහළින් බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට මෙන්න මේ කොළපාට bar එකක් fill වෙනවා. ඉතින් මේ bar එක fill වෙන කලින් ඕනේ මේ bar එක fill වුණාට පස්සේ අපිට පුළුවන් මේ site එක හරහා ඒ අදාළ coin ප්‍රමාණය, අදාළ token ප්‍රමාණය ලබා ගන්න. හරි ඒ bar එක fill වුණාට පස්සේ අපි නැවතත් අපේ යන්න ඕනේ අපි වැඩ කරන site එකට. ඊට පස්සේ ඕගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මේකදී අර කලින් පෙන්නපු ඇඩ් එක මේකෙදි සඳහන් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට ඇඩ් එක පෙන්වන්නේ නැහැ. ඒ ඇඩ් එකට අදාළ coin ප්‍රමාණය අපේ dashboard එකට එකතු වෙලා ඇති ඕගොල්ලන්ට බලන්න පුළුවන් check කරලා.
අන්නේ වගේ තමයි ඇඩ් බලලා මුදල් earn කරන්න. ඉතින් මම මේකදී ඇඩ් වැඩි විශාල ප්‍රමාණයක් බලලා පෙන්නන්නේ නැහැ. මොකද වැඩි වෙලාවක් ගන්න අවශ්‍ය නැහැ. මොකද ඕගොල්ලෝ මීට කලින් මෙන්න මේ සයිට් වල වැඩ කරලා තියෙනවා. මේ හා සමාන සයිට් වල වැඩ කරලා තියෙන නිසා. ඒ වගේම සර්වර්ස් හරහා ඕගොල්ලන්ට මුදල් earn කරන්න පුළුවන්. सर्वर्स दयाकट ला दिला मेनमे टोकन टीक लबा करना मे विनाटी पहाल वे प्रमाण मेनमे सर्वर्स दिख कंप्लीट करना ओने मे सर्वर्स कंप्लीट करना आप टोकन विशाल प्रमाण लबा करना हेकि आवतीना मेनमे साइट हरा इवे ऑफर सरा आप मुदा लर्न करना हेकि आवतीना मेघ दिख रहा फल फलवे ऑफर एक टोकन विसी दट वड़ा वैडी प्रमाण लबा दिन सदान कल तीना मेघ दिखा तीन स्टार्ट ऑफर की क्लीक करना ओने स्टार्ट ऑफर की क्लीक कर मेतनी सदान क्यू आर कोड मे पहाट पास मे क्यू आर कोडेगोलो मेन मे क्यू आर स्कैन कर लगोलो मे फोन डाउनलोड कर मेन मे गेम अदाल गेम मेके लेवल अपिन अपिन अदाल मे टोकन प्रमाण लबागन हेक आदिना इधन ओगोलो मे गा हम अवबोध विश्वास करना इट आस बल टास्क कंप्लीट कर मुदाल अर्न करना को टास्क ऑप्शन वहां पर मैंने टास्क कंप्लीट कर मुदाल अर्न करना तीयनी मैंने पल टास्क बल टास्क करना सैन अपना मैंने मैं सैटे सैन अप मे लिंक अर्थम सैन अपना मे रेफरल लिंक सदन तीन ए रेफरल लिंक अर्थ गी सैन अपला अदाल प्रूफ मेथनी सदन करना मेक प्रूफ विधि वाले यूजर नेम मेक टाइप करना मेथन मेथन टाइप कल सब प्रूफ के ऑप्शन क्लिक करना ओने अदाल मे पंदा टोकन प्रमाण मे दिदा टोकन प्रमाण ए टास्क अदाल टोकन प्रमाण अपिटल भागना हेकि आवतीम टास्क कंप्लीट कल मुदाल अर्न करना तीन मेन मे सैट हरह ఏవగ అప్రిప్లో లోటరీ హరా ముదల్ ఎర్న్ కరన మిత వంపతితన లోటరీ కిల ఆప్షన్ ఎక మే లోటరీ హరా ముదల్ ఎర్న్ కరన హక్ యాతినా ఇతి మేకది అపి లోటరీయక్ మిలదీ గన్న ఓనే టోకెన్ 50ක් ఆయ కరన మెన్ మే ఏక లోటరీయక్ మిలదీ గన్న ఇతి లోటరీయ జయగ్రహణే కలొత్ ఏ లోటరీయకట దాల టోకెన్ ప్రమాణక్ అపిట లబా గన్న హక్ యావతినో PTC ඇට් හරහත් අපිට මුදල් earn කරන්න හැකියාව තියෙනවා මෙන්න මේ වම් පැති බලා ගන්න පුළුවන් PTC කියලා ඔප්ෂන් එක මේ PTC කියන ඔප්ෂන් එක පාරක් ක්ලික් කරන්න ඊට පස්සේ අපිට ඇඩ් බලලා මුදල් earn කරන්න හැකියාව තියෙනවා මෙන්න මේ සයිට් එක හරහා ඉතින් මේකදී ඕගොල්ලෝ බලන්න පුළුවන් ඇඩ් 19ක් අපිට තියෙනවා මේකදී ලබා දීලා ඒ වගේම මේ ඇඩ් 19ට අදාළ ටෝකන් 620ක් ලබා දෙනවා කියලා මෙතනින් බලා ගන්න හැකියාව තියෙනවා ඉතින් මේකදී ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මේ view ad කියලා ඔප්ෂන් එක ක්ලික් කරන්න ඕනේ මේ පළවෙනි ඇඩ් එක උදාහරණයක් විදිහට බලන්න ඒ ඇඩ් එකට ටෝකන් 60ක් ලබා දෙනවා ඒ වගේම තප්පර 30ක් අපි මේ ඇඩ් එක තුල රැඳිලා ඉන්න ඕනේ ඉතින් අපි කරලා බලමු මෙන්න මේ view ad කියලා ඔප්ෂන් එක ක්ලික් කරමු ඊට පස්සේ අපි අලුතින් ටැබ් එකට රැගෙන යයි මම හිතන්නේ ඔයගොල්ලන්ට මෙන්න මේක අලුතින් ඇඩ් එකක් එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් ප්‍රොමෝට් කරන්න තමයි මේක තියෙන්නේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙතන ඉහළින් මේ ස්ක්‍රීන් එකේ මැදින් වගේ තප්පර 30ක් කවුන්ට් බලාගන්න පුළුවන් තප්පරි 30 ඉඳලා අඩු වෙනවා බලාගන්න හැකියාව තියෙනවා. හරි තප්පරි 30ක ප්‍රමාණය ඉවර වුණාට පස්සේ මෙන්න මේ වගේ කැප්චර් එකක් ෆිල් කරන්න දෙනවා. ඉතින් මේකදී අපි වෙරිෆයි කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න ඕනේ. හරි ඊට පස්සේ අපි නැවතත් අපි වැඩ කරන සයිට් එකට යන්න ඕනේ. ඒ සයිට් එකට ගියාම පස්සේ මෙන්න මේ වගේ ග්‍රේට් ජොබ් කියලා ටෝකන් 60ක ප්‍රමාණයක් අපේ වොලට් එකට එකතු වුණා කියලා මෙතින් මැසේජ් එකක් විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි ඊළඟට මේක ඕකේ කරලා ඊළඟ ඇඩ් එක බලන්න යමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙතන සඳහන් වෙනවා තව ඇඩ් 18ක ප්‍රමාණයක් ඉතුරුලා තියෙනවා. ඉතින් මේ ඇඩ් 18ම බලාගන්න හැකියාව තියෙනවා තප්පර 10 තප්පර 20 ඒ අදාළ තප්පර ප්‍රමාණය සහ අදාළ ටෝකන් ප්‍රමාණය ලබා ගන්න පුළුවන් ඒ ඇඩ් එකට අදාළව රැඳිලා හිටපුවම හරි අපි ඊළඟට බලමු ෂෝට් ලින්ක් හරහා මුදල් earn කරන්නේ කොහොමද කියලා. ඉතින් මෙතන තියෙනවා වම් පැත්තේ ෂෝට් ලින්ක් කියලා ඔප්ෂන් එකක් බලාගන්න හැකියාව තියෙනවා. මේ ෂෝට් ලින්ක් කියන ඔප්ෂන් එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ වගේ ෂෝට් ලින්ක් ප්‍රමාණයක් ලබා දෙනවා. ඉතින් ෂෝට් ලින්ක් අද දවසේ ඇතුළත 39ක් මේ සයිට් එක හරහා අපිට ලබා දෙනවා මෙන්න මේකෙදි. ඉතින් ඒ වගේම මේ ෂෝට් ලින්ක් හරහා අපිට ටෝකන් 4040ක් earn කරගන්න පුළුවන් කියලා මේ සයිට් එක හරහාම පෙන්වනවා. ඉතින් මේකෙදි ඕගොල්ලන්ට ෂෝට් ලින්ක් හරහා මුදල් earn කරන්න කොහොමද කියලා මම ඕගොල්ලන්ට පෙන්වන්නේ නැහැ. මේක ස්ටෙප් කීපයක් අතරේ ඕගොල්ලන්ට earn කරන්න හැකියාව තියෙනවා. මොකද මේ ෂෝට් ලින්ක් හරහා earn කරන හැටි ඕගොල්ලෝ මේ වෙනකොට දන්නවා වෙන්න ඕනේ. මම මේ වෙද්දි ඇඩ් ක්ලික් කරලා මුදල් earn කරන සයිට් ගැන ගොඩක්ම වීඩියෝස් ගන්නලා තියෙන නිසා. ඉතින් මේකෙදි claim කියන ඔප්ෂන් එක ක්ලික් කරන ඕනේ. claim කියලා ඔප්ෂන් එක ක්ලික් කරලා ඕගොල්ලන්ට ඉදිරියට යන ඕනේ step by step තප්පර කීපයක් හරිලා ඉන්න ඕනේ මෙන්න මේ ෂෝට් ලින්ක් හරහා මුදල් earn කරන්න. හරි ඔන්න බලන්න ග්‍රේට් ජොබ් කියලා ටෝකන් 160ක ප්‍රමාණයක් ලබා ගන්න හැකියාව ලැබුණා. අය අපේ සයිට් එකට නැවතාවට පස්සේ ඒ කියන්නේ ෂෝට් ලින්ක් එකක් ක්ලික් කරලා ඕගොල්ලන්ට මුදල් earn කරන්න පුළුවන් වැඩිපුර ටෝකන් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. නමුත් අනිත් ඇඩ් බල මුදල් උපයනට වඩා වැඩි වෙලාවක් ගත වෙනවා මෙන්න මේ ෂෝට් ලින්ක් හරහා මුදල් earn කරද්දී.
ඉතින් ඒකද වැඩිපුර ඔයගොල්ලන්ට ටෝකන් එකතු කරගන්න හැකියාව තියෙනවා ඔයගොල්ලන්ට කාලය ගත කරන්න හැකියාව තියෙනවා ෂෝට් ලින්ක් හරහා මුදල් earn කරන්න වැඩිපුර ටෝකන් ප්‍රමාණයක් earn කරගන්න හැකියාව තියෙනවා ඉතින් ඒ වගේම අපි පුළුවන් wheel එකක් කරකලා මුදල් earn කරන්න ඉතින් මෙතන තියෙන වම් පැත්තේ wheel of fortune කියලා ඔප්ෂන් එකක් තියෙනවා මේක ක්ලික් කරන්න ඕනේ ඒකට ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් අපිට පෙන්වනවා මේක තියෙන අපිට wheel එකක් කරකවලා මුදල් earn කරන්න ඒකදී අපිට පුංචි ටෝකන් ප්‍රමාණයක් ලබා ගන්න හැකියාව තියෙනවා මෙන්න මේ wheel එක කරකලා එතන verification එකක් කරන්න තියෙනවා ඒසම මෙතන ටික් මාක් එක දෙන්න ඕනේ මුලින්ම ටික් මාක් එක දීලා අපි කැප්චර් එකක් ෆිල් කරන්න යනවා මෙන්න මේ වගේ හරි කැප්චර් එක ෆිල් කරාට පස්සේ තව ප්‍රශ්නයක් අහනවා මෙයාලා ඉතින් මෙතන බලන්නවා මේ රවුමට උඩින් ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන තියෙනවා 198 කියලා සඳහන් වෙනවා පුංචි ඉලක්කම් තුනක් ඉතින් මේ 198 කියන පිළිවෙට අපි පහට ආපස්සේ බලන්න පුළුවන් මෙතන කොටු තුනක් බලා ගන්න හැකියාව තියෙනවා एक वेन्न कहमद नव हेदेन कहमद अट हेदेन कहमद मेथिन आप सदन करके हेदेन तुने देखा अड़ पास एक तुनेट हया दुर्भाम नमे आई एवागेम देख गुण कि हाथ अट अन्न मे क्ली करा इतने पीरियड क्ली कर स्पीन के ऑप्शन बलगन पूरा मेक क्ली करना मेवागे कैरकना बलगन क्या इतनी मेकदी आप नोमिले टोकन प्रमाण लभ एक दिखा क्लब के तीरने वासना अनुत तीरने मेकद मट टोकन पहा क्लब मेकद बला हकीव तीनावागे मोकल मैं मैनुअल फोसेट के ऑप्शन मैं मैनुअल फोसेट हरा मुदल किरी हकीव तीना इत मेकदेट फोसेट एक् बैगे लबादन अदाल टाइम इतनी मेन मे टाक्स कंप्लीट करता तीन बल्ला मेकदी एक् दान एक् हाथर दान हाथर दिख दान हाथर की प्रश्न निवेदी पील तो मेके सदन का मेन मे तीन पीलिवेट इतनी मेक मुलिम ह्यूमन वेरीफिकेशन अभी बलापुरता मे मेन मे कैप्चर के फील कर ला अभी ये पील तो लबादीन ओने अरे मेन मेरे कैप्चर के फील करा एक्काई एक्काई दिखाई ඊට පස්සේ 4යි 4යි 8යි 2යි 4යි 6යි මෙන්න මේ විදිහට හරියටම ක්ලික් කරා ඊට පස්සේ මෙතන තියෙන ක්ලේම් කියලා ඔප්ෂන් එකක් අන්න ඒක ක්ලික් කරන්න ඕනේ ඊට පස්සේ ඕගොල්ලන්ට අදාළ සතෝසි ප්‍රමාණය නැත්නම් ටෝකන් ප්‍රමාණය මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඕගොල්ලෝ ටෝකන් 30ක් ලැබුණා කියලා සඳහන් කරනවා ඉතින් අන්න ඒ විදිහට ඕගොල්ලන්ට විනාඩි 10ෙන් 10ට මෙන්න මේ මැනුවල් ප්‍රොසෙට් ලබා ගන්න හැකියාව තියෙනවා ඊට පස්සේ වම් පැත්තෙන් බලා ගන්න පුළුවන් ඩිස්ක් කියලා ඔප්ෂන් එකක් තියෙනවා ඉතින් මේකේදී ඩිස්කින් ඔප්ෂන් එකේදී ක්ලික් කරලා මෙන්න මේකේදී ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ 50ට අඩුද වැඩිද කියලා මෙන්න මේකේදී සඳහන් කරන්න. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් 50ට අඩුද වැඩිද කියලා මේකේ සඳහන් කරලා ජයග්‍රහණය කරන්න. ඒක මීට කලින් මම වීඩියෝස් වලින් කරලා තියෙනවා මෙන්න මේ විදිහටම කියලා දීලා තියෙනවා ඕගොල්ලන්ට පුළුවන් මෙතන වැටෙන අංකේ 50ට අඩුද 50ට වැඩිද කියලා සඳහන් කරන්න තියෙන. ඉතින් මේ තියෙන්නේ නිල් පාටද කොළ රතු පාටද කියලා සඳහන් කරාම ඕගොල්ලන්ට වැටෙන අංකේ අනුව අදාළ මුදල් ප්‍රමාණය ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ඉතින් මම මෙන්න මේ විදිහට උදාහරණයක් විදිහට ඔයගොල්ලන්ට එකක් පෙන්නනවා මේක දිනයිද පරිදිද කියන තීරණය කරන්න. අමාරු වෙන ඉතින් මේකදී මම නිල් පාට එක ක්ලික් කරනවා. එහෙම ක්ලික් කරලා අපි බලමු මේක ජයග්‍රහණය කරයිද නැද්ද කියලා. ඔව් මම ජයග්‍රහණය කරා ඔයගොල්ලන්ට බලා ගන්න හැකියාව තියෙනවා 8.6 අටන අංකය වෙන්නේ. ඒකදී මම ටෝකන් 10ක් තමයි මම මේකදී ඔට්ටු විදිහට තිබුවේ. ඉතින් ඒකදී ඔයගොල්ලන්ට බලන්න පුළුවන් U 9.7 ටෝකන්ස් කියලා ඔයගොල්ලන්ට බලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම පහළොත් මේක පෙන්නවා මම ටෝකන් 9.7ක ප්‍රමාණයක් ජයග්‍රහණය කළා කියලා. ඉතින් අපි දැන් බලමු මේකදී මුදල් withdrawal කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි dashboard එකට ගියන් පස්සේ ඔයගොල්ලෝගේ profile icon එක දකුණු පැත්තේ ඉහළින් බලා ගන්න හැකියාව දෙනවා. profile icon එක නම් මෙන්න මේ arrow කරගෙන ගියාට පස්සේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් withdrawal කියලා option එකක් මේ 3 මිනිහට බලා ගන්න හැකියාව දෙනවා. withdrawal කියන option එක click කරාට පස්සේ ඔයගොල්ලොන්ට කැමති coin එකක් හරහා මෙන්න මේ මුදල් withdrawal කරගන්න හැකියාව දෙනවා. ඉතින් මේකදී ඔයගොල්ලෝ bitcoin වෙන්න පුළුවන්, litecoin වෙන්න පුළුවන්, trc20 වෙන්න පුළුවන්, trx වලින් වෙන්න පුළුවන්. ඒ අදාළ wallet address එක මෙතනින් සඳහන් කරලා මෙතන තියෙනවා withdrawal කියන option එක click කරන්න ඕනේ. ඉතින් අන්න ඒ විදිහට තමයි මෙන්න මේ සයිට් එක හරහා වැඩ කරන්න තියෙන්නේ. ඉතින් මේ සයිට් එකට එන්න ඕන ලින්ක් එක මම සඳහන් කරනවා. මේ සයිට් එකට එන්න ඕන නිවැරදි ලින්ක් එක සඳහන් කරනවා. මගේ වීඩියෝ එක පහ ඩිස්ක්‍රිප්ෂන් එකේ මතක් කමෙන්ට් එකකට පින් කරලා තියනවා. රෙෆරල් ලින්ක් ඕගොල්ලන්ට ලබා දෙන්නේ නැහැ. ඒ ඉතින් ඒ හරහා ඇවිල්ලා ඕගොල්ලන්ට පුළුවන් මේ සයිට් එක ලියාපදිංචි වෙලා මුදල් earn කරන්න. ඉතින් විශාල මුදලක් ඕගොල්ලන්ට ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වුණාට විනාඩි 10ක 15ක වගේ කාලයක් අප කරලා මේ සයිට් එකත් එක්ක තුල පුංචි මුදලක් හරි earn කරගන්න පුළුවන් මේ ඇඩ් බලලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ සයිට් එක හරහා වැඩ කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, යාළුවෝ අතර හුවමාරු කරගන්න කියලා මතක් කරනවා. ඉතින් මේ වගේම අන්තර්ජාලය හරහා මුදල් රුපියල් පුළුවන් තවත් හොඳ වීඩියෝ කරගෙන ඉදිරියේදී තමු වෙන බලාපොරොත්තු වෙන මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. මුලින් කී වගේ මයි channel එක subscribe කරලා notification bell icon එක all කරලා තියාගන්න කියලා මතක් කරගන්න. ගිහිල්ලා එන්න. ජය වේවා.